කොහොමද ඔයාලට ඔන්න ටික දවසක් ගියා ඔයාලට අලුත් වීඩියෝ එකක් ගේන්න. ඉතින් මම අදත් ගෙනාව ඔයාලට පරාදු කරන රසවත් රෙසිපි එකක්. හැබැයි මේක ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. ඉතින් ගොඩක් දෙනෙක් ඉල්ලපු දෙයක් තමයි දවසක් ඇතුළත කොහොමද ආහාර ගන්නෙ, එතකොට ඔයා මොන වගේ දේවල්ද දවසේ වේල් තුනට කන්නේ, මේ වගේ වීඩියෝස් අරන් එන්න කියලා. ඉතින් මම අද හිතුවා මගේ දවල් කෑම එක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මම ඔෆිස් ගියාම මෙන්න මේ වගේ තමයි මගේ බත් එක හදාගෙන යන්නේ. ඉතින් අබ්බල්මු ඒක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මගේ බත් එක හදාගන්න මම පාවිච්චි කරන්නේ කීනුවා. කීනුවා කියලා කියන්නේ පෝෂ්‍ය පදාර්ථ ගොඩක් සහිත, ඒ වගේම ප්‍රෝටීන් ගොඩක් අනුන ධාන්‍ය වර්ගයක්. ඉතින් මේ කීනුවා වලින් අපිට පුළුවන් අපේ බර අඩු කරගන්න ඉක්මනින්ම. කීනුවා මේ විදිහට කප් 4න් එකට වඩා ටිකක් අඩු ප්‍රමාණයක් අරගෙන වතුර දාලා ඒ වගේම හිමාලයන් පිංක් ලුණු ටිකක් මේ විදිහට එකතු කරගෙන මම මේ කීනුවා ටික තඹ ගන්න තමයි යන්නේ. ඕන හිමාලයන් පිංක් ලුණු ටිකකුත් එකතු කරගත්තා. එකතු කරලා මම මේ කීනුවා ටික හොඳට මේ විදිහට තඹ ගන්නවා. විනාඩි 10කට 15කට පස්සේ අපිට පුළුවන් මේක බලන්න. ඔන්න මේ විදිහට තමයි අපේ කීනුවා ටික තැම්බිලා තියෙන්නේ. කීනුවා ටික තැම්බුණාට පස්සේ මේ කීනුවා ඇටවල මෙන්න මේ වගේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ සුදු පාට කෑලි කෑලි වගේ එළියට ඇවිල්ලා තියෙනවා. අන්න ඒ ගානට ආවම අපේ කීනුවා ටික හොඳට මෙන්න මේ විදිහට සුදු පාටට වගේ කෑලි ආවම තැම්බිලා කියලා අපිට හොයාගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් ඊට පස්සේ කීනුවා ටික පැත්තකින් තියෙනවා. කීනුවා ටික වතුර ටික පෙරලා අයින් කරලා තියලා මම පෑන් එකේ හීට් වෙන්න තියලා ඒකට පිරිසිදු පොල් තෙල් වලින් තේ හැන්දක් එකතු කරගෙන ඒකටම එකතු කරගන්න යන්නේ එළවලු. ඉතින් මම අද එකතු කරගන්නවා කැරට්, බෝංචි සහ ගෝවා. ඉතින් කැරට් ටික පොඩ්ඩක් වෙලා යනවනේ මේක ෆ්‍රයි කරගන්න. ඒ නිසා මුලින්ම මම පෑන් එකට කැරට් ටික එකතු කරගන්නවා. කැරට් ටික එකතු කරගත්තට පස්සේ ඒක චුට්ටක් පෑන් එකේ ෆ්‍රයි වෙන්න දෙනවා. ඉතින් කැරට්, බෝංචි, ගෝවාම වෙන්න අවශ්‍ය නැහැ. ඔයාලට කැමති එළවලු වර්ගයක් මේකට එකතු කරගෙන මේ ෆ්‍රයිඩ් රයිස් එක රසට හදාගන්න පුළුවන්. මේ විදිහට එද්දි මම මේකට එකතු කරගන්නවා බෝංචි ටික. බෝංචි ටික මේ විදිහට එකතු කරලා ඒකත් මේ විදිහට පෑන් එකේ ටිකක් වෙලා හොඳට ෆ්‍රයි වෙන්න දෙන්න. ටිකක් මේ එළවලු ටික ඔක්කොම හොඳට චුට්ටක් ෆ්‍රයි වෙගෙන තෙල් එකේ ෆ්‍රයි වෙගෙන ආවට පස්සේ මම අන්තිමට එකතු කරගන්නවා හීනියට කපාගත්ත ගෝවා. ඉතින් මේකෙන් වෙන්නේ අපේ පෝෂන් එක ගොඩක් වැඩි වෙන එක. ඒ වගේම අපිට අවශ්‍ය විටමින්ස්, මිනරල්ස් ඔක්කොම නියුට්‍රිෂන්ස් ටික මේකෙන් හම්බ වෙනවා. විදිහට පෑන් එකේ ෆ්‍රයි කරගන්න ගමන් හිමාලයන් පිංක් ලුණු ටිකක්, ගම්බිරිස් කුසු ටිකක් එකතු කරලා මෙන්න මේ විදිහට ෆ්‍රයි කරගෙන අන්තිමට මම එකතු කරගන්නවා කීනුවා ටික. කීනුවා ටික එකතු කරලා මේ විදිහට හොඳට මික්ස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න අපේ කීනුවා ෆ්‍රයිඩ් රයිස් එක රෙඩි. හරිම ලේසියෙන් පහසුවෙන් උදෑසන හදාගන්න පුළුවන් ආහාර වේලක් තමයි මේක. ඉතින් කීනුවා ෆ්‍රයිඩ් රයිස් එක මේ විදිහට චිකන් මොන හරි ඔයගොල්ලෝ කැමති තවත් ප්‍රෝටීන්ස් එකතු කරගෙන එක අරන් යන්න පුළුවන්. මම නම් කැමති මෙන්න මේ විදිහට කෙසර් කොලේ බත් එක අරගෙන යන්න. ඉතින් කෙසර් කොලේට මේ කීනුවා ටික එකතු කරගෙන අපිට පුළුවන් අපි කැමති ඕනම කරීස් වර්ග එකතු කරගන්න අපි බත් කනවා වගේම. ඉතින් එතකොට ඔයාට ඔයාගේ ඩයට් එක බෝරින් නැතුව කරගෙන යන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකකට ඔයාලා ගොඩක් කැමති ඇති කියලා. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, කවිද ඩෑෂ් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරලා තියාගත්තොත් ඔයාලට මේ වගේ තවත් රසවත් ඩයට් රෙසිපීස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඔන්න ඉතින් උදේ හදාගත්ත ලන්ච් එක දැන් තමයි මම කන්න යන්නේ. ඉතින් මේක ගොඩක් හොඳට බඩ පිරෙන විදිහට සාමාන්‍ය ලොකු පෝෂන් එකක් තමයි මම ලන්ච් එකට අරගෙන එන්නේ. මොකද මගේ මේම මීල් එක ගොඩක් වෙලාවට ලන්ච් එක වෙන නිසා. ඉතින් මම මයික්‍රෝවේව් එකට දාලා තප්පර 30ක් විතර මේක හීට් කරලා තමයි ගන්නෙ. ඉතින් එතකොට මට උණුවෙන්ම මගේ කෑම වේල රස බලන්න පුළුවන්. ඔන්න දැන් ලන්ච් එක රෙඩි. ඉතින් දැන් හීට් කරලා අරගත්ත ලන්ච් එක දැන් ගන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හරියම රසවත් ලන්ච් එකක් දවල් ආහාර වේලක් ඔයාට ඔෆිස් යද්දී, කැම්පස් යද්දී, නැත්නම් ඔයාට ස්කූල් යද්දී හදාගෙන යන්න. ඉතින් කවුරුත් දැනගන්න නැහැ එතකොට ඔයා ඩයට් එකක් කරනවා කියලා. ඔයාත් සාමාන්‍ය විදිහට හැමෝම වගේ ඔයාගේ ලන්ච් එක මේ විදිහට ගන්න පුළුවන්. බත් කනවා කියලා තමයි හැමෝම හිතන්නේ. ඉතින් මම ඔෆිස් එකේදී ලන්ච් ගන්න එකත් කවුරුත්ම දන්නේ නැහැ මම කන්නේ කීනවා කියලා. ඉතින් ඔයාටත් මේ විදිහට ඩයට් එක කරගෙන යන්න පුළුවන්. මොකද ගොඩක් වෙලාවට හැමෝම ඩයට් එකක් කරන ආවා ඩයට් මීල් එකක්ද කන්න
කරන්නේ. ඇත්තට ඕකෙන් ප්‍රතිඵලයක් තියෙනවා. මෙහෙම හද්දි මනසට ටිකක් කරදරකාරී සිතුවිලි එනවා. ඔයාට දිගටම මේ ඩයට් එක කරගෙන යන්න හිතෙන්නේ නැති වෙනවා. ඉතින් මේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට දැන් පුළුවන් අනිත් අය වගේම බත් කාලා බර අඩු කරගන්න. ඉතින් මගේ මේ රස ලන්ච් එක දැන් මම රස විඳිනවා. ඉතින් ඔයාත් එක්කත් මම ඒක ෂෙයා කරගත්තේ ඔයාලත් මේක ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, කවිද ඩෑෂ් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරලා තියාගත්තොත් මේ වගේ තවත් රසවත් recipes ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. තවත් දවසක හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.